සියලුම දෙනාට අයබෝවන්. අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ BINANCE කියන platform එක ගැන. මේ platform එක ගැන මම ඊට කලින් වීඩියෝ කරලා තියෙනවා. ඔයාලට account එකක් නැත්නම් account එකක් අනිවාර්යෙන් හදාගන්න. අද කතා කරන්නේ මේකේ තියෙන මේ crypto reward දෙන මෙන්න මේ අලුත්ම game එක ගැන තමයි අද කතා කරන්නේ. මේක එකපාරකුත් දුන්නා. මේ round 2 එක තමයි මේ start කරලා තියෙන්නේ. කැමති අය පුළුවන් තරම් ඉක්මනට මේක කරගන්න. මේකේ reward එක විදිහට ඔයාලට හම්බ වෙන්නේ BUSD කියන token එක තමයි ඔයාලට හම්බ වෙන්නේ. මෙයාලා කියනවා මේ reward එක 10000ක ඩොලර්ස් ප්‍රමාණයක කියන්නේ BUSD ප්‍රමාණයක් මෙයාලා ෂෙයා කරනවා කියනවා මේක play කරන අයට. කරන විදිහ මම ඉස්සරහට වීඩියෝ එකත් එක්ක කතා කරනවා. සම්පූර්ණ වීඩියෝ එකේ මම කතා කරනවා කොහොමද මේක play කරන්න කියන එක ගැන. වීඩියෝස් එක skip කරන්න එපා. වීඩියෝ බලන්න අනිවාර්යෙන්. එහෙනම් වීඩියෝ එකට යමු. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා අනිවාර්යෙන් අපිත් එක්ක එකතු වෙන්න. හරි වීඩියෝ එකට යමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේක 7/18 ඒ කියන්නේ අද 7/18 කියන දවසේ තමයි මේක රිලීස් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් crypto WDL test your knowledge and win crypto reward කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයාලා මේක details ටිකක් දීලා තියෙනවා. මේක ඔයාලට බලා ගන්න පුළුවන් Binance announcement වලට ගිහිල්ලා ඔයාලට මේ details ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. මෙයාලා මේක reward එක විදිහට දෙනවා කියන්නේ BUSD තමයි මේකේ share එක විදිහට ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් crypto ඒ කියන්නේ මේ Binance exchange එකේ account එකක් නැත්නම් අනිවාර්යෙන් account එකක් හදාගන්න. මම වීඩියෝ එකක් කරලා තියෙනවා සම්පූර්ණ වීඩියෝ එකක්. පැයක විතර වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද account එකක් හදන්නේ සහ trading කියන්නේ මොනවද spot trading future trading කොහොමද මේකත් එක්ක කරන්නේ ඔක්කොම දේ මම ඒ වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා. account එකක් නැති අය ඒක බලලා හදාගන්න. අද කතා කරන එකට යමු වෙනවා. ඒ වගේ මතක් කරන් තියෙන මම ඊට කලින් වීඩියෝ එකක් කරා ක්‍රිප්ටෝ කරන්සි කොහොමද ලංකාවේ බැංක වලට විත්ඩ්‍රෝ කරන්න කියලා. ඒකත් බලන්න එක ගැන අයිඩියා එකක් නැති අය ඒක බලලා ඔයාලා ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජ් කරලා USD වලට නැත්නම් ඩොලර්ස් වලට ලංකාවට විත්ඩ්‍රෝ කරන්න පුළුවන් කියන එකකින් මම කියලා දුන්නා. හරි ඔයාලට මෙන්න මේ announcement එක බලා ගන්න පුළුවන්. announcement section එකට ගියොත් Binance වල ඔයාලට කරන්න තියෙන පොඩි දෙයයි ඔයාලට අනිවාර්යෙන් මේක app එක ගන්න වෙනවා. app එක නැතුව web එකේ මේක කරන්න බෑ. ඔයාලා මේක app එක download කරගන්න. app එක download කරලා open කරගන්න. app එක download කරලා open කරාට පස්සේ ඔයාලට normally මෙන්න මේ dashboard එක තමයි පෙන්වන්නේ. ඔයාලට කැමති නම් මෙන්න මෙතන මේ auto invest කියන මෙන්න මේ තැන ඔයාලගේ මොකක් හරි screen එකක් share වෙයි. crypto BUSD 10000ක reward එකක් දෙනවා කියලා. එන්නේ එක click ඒ banner එක click කරලා මේ යන තැනට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන more කියලා option එකක් තියෙනවා. මේ more කියන එක click කරපු ගමන් ඔයාලා යනවා වෙන මේ තැනට. මෙතන තියෙනවා ඔයාලා පහළ බලා ගන්න පුළුවන් gift campaign කියන section එක යටතේ ඔයාලා අතන මොකද click කරන්න ඕනේ. මෙතන more කියන එක click කරලා ඔයාලා යන්න ඕනේ මෙතන gift campaign කියන තැන WODL කියන බටන් එක click කරපුවම ඔයාලා අදාළ තැනට යනවා වෙන්න මෙතෙන්ද. හරි මෙන්න මේක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ තමයි මේ වැඩේ වෙන්නේ. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට කේක size මෙතන හරහට පහළට එන්න පුළුවන්. මෙතන හරහට 3යි පහළට 6 පේලි තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට සමහරක් වෙලාවට 4 එන්න පුළුවන්, පහළට 5 කියන පේලි එන්න පුළුවන්. මෙව්වට ක්‍රිප්ටෝ කරන්සි වලට අදාළ වචන තමයි මෙයාලා මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. මේ වචන ඔයාලා හරියට ගලපුවොත් ඔයාලට මෙතනදී රිවෝඩ් හම්බ වෙනවා. මේ විදිහට තමයි මේ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. එතකොට මෙතනදී මෙතන දැන් උඩ පේ කියන එක ගැහුවොත් මෙතන කහපාට වෙලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් එක අකුරක්. ඒ කියන්නේ ඒ අකුර හරි කියන එක තමයි කහපාටින් පෙන්වන්නේ. හැබැයි අනිත් දෙක වැරදි. ඔයාලා මේක ඔක්කොම හරියට ගැහුවා නම් සම්පූර්ණ පේලියම කොළ පාටින් ඔයාලට පෙන්වන්න ඕනේ. සම්පූර්ණ පේලියම කොළ වෙන්න ඕනේ. එතකොට තමයි ඔයාලට අදාළ රිවෝඩ් එක ගන්න පුළුවන් වෙන්නේ. සහ ඒ රිවෝඩ් එක ගන්න පොයින්ට්ස් ගානක් එකතු වෙනවා. ඒ පොයින්ට්ස් ගාන එකතු කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලා මේ අකුරු කොහොමද හොයාගන්නේ කියන එක මම මගේ Telegram link එකක් දාලා තියන්නම්. මගේ channel එක ඔයාලා Telegram channel එකට join වෙන්න. Telegram channel එකේ මම දාන්නම් මේ අකුරු set එක දැන්ටත් දාලා තියෙන්නේ. මේකට එන වචන set එක මම මේක දැන් ඔයාලට පෙන්නන්නම්. ඔයාලට එක මම දාලා තියෙන්නේ මගේ Telegram channel එකේ. ඔයාලට ඒක බලන්න පුළුවන්. දැනට පෙන්වන්න විදිහක් නැහැ. ඔයාලට Telegram channel එකට ගිහිල්ලා open කරන්න මගේ channel එකේ link එක දාලා තියෙනවා. එතනින් පහලින්ම අලුතෙන්ම දාලා තියෙන notification එක විදිහට මම දාලා තියෙන්නේ. මේකේ වචන set එක දාලා තියෙන්නේ. ඔයාලා ඒ වචන set එක බලලා එතනින් ඔක්කොම නැහැ. සමහරක් ඒවා තියෙයි. ඒ ටික බලලා එතනින් අදාළ වචන මෙහෙම ගහලා බලන්න. එතකොට ඔයාලගේ සම්පූර්ණ කොළ වුණ ගමන් ඔයාලට වෙන්නේ මෙහෙම පෙන්නයි. congratulation කියලා වෙන මේ විදිහට මෙතන මෙච්චර participate වෙලා තියෙනවා. ඔයාලට වෙන මේ විදිහට
win reward කියලා මෙන්න මෙහෙම පෙන්නයි ඔයාලා අදාළ වචන ගලපුවාම ඔන්න ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට congratulation කියලා එයි. ඔය විදිහට තමයි ඊට පස්සේ ඔයාලට මේක share කරන්න පුළුවන්. ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. කැමති අය කරගන්න මේක අලුත්ම event එකක්. අලුත් කියන්නේ මේක දෙවෙනි වටේ තමයි මේ යන්නේ. කැමති අය කරගන්න Binance reward දෙන අලුත් event එක. එහෙනම් වීඩියෝ එක හොඳයි like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.